සනත් නිසාන්තගේ බඩ එහෙම නැත්නම් ඔක්සිජන්ගේ බඩ ඊයේ පන්සල් ගියා. පන්සල් ගියේ පිජාමයකුත් ඇඳගෙන. පන්සලට ගිහිල්ලා අවසානයේදී නාමල්ගේ අහවල් එක සෙයිදිලා ගිය විදිය ගැන විශාල ප්‍රකාශයක් කරා. මේ ප්‍රකාශයට මේ රටේ සමහර මාධ්‍ය ආයතනත් ප්‍රචාරය දුන්නා. මිට්ටෝරුනි අපි දැනගෙන හිටියේ ඔක්සිජන්ට මොලේ නැහැ කියන එක විතරයි. මොකද ඔක්සිජන්ගේ ගෑණි සම්බන්ධයෙන් නිරන්තරයෙන්ම කිව්වේ ඒ අම්මන්ඩි නීතිඥවරියක් කියලා. හැබැයි මේ අම්මන්ඩිටත් කූඹි පුකක තරම්වත් මොලයක් නැහැ කියන එක තමයි ඊයේ මාධ්‍ය මල්ලිලා ඉස්සරහා දාපු සංදර්ශනයෙන් පේන්නේ. පළවෙනි කාරණේ තමයි ඔක්සිජන්ලා පෙන්වන්න හදන විදියට උන්ට වඩා බෞද්ධයෝ මේ රටේ නැහැ. හැබැයි පන්සලකට ගිහිල්ලා හැසිරෙන විදිහවත් මුන් දන්නේ නැහැ කියන එක තමයි පෙනුනේ. එතනට ගිය හිටපු පන්සල ඇතුලේ හිටපු හැම එකම සහ හැම එකීම සෙරප්පු දාගෙන හිටියා. සාමාන්‍යයෙන් වෙනත් ආගමක කෙනෙක්වත් පන්සලකට ඇතුල් වෙනකොට ඒ විදිහට ඇතුල් වෙන්නේ නැහැ. ඒ අනුවම පේනවා ඔක්සිජන්ලගේ අඹුවගෙත් උන්ගේ පැටවුන්ගෙත් මොළ වැඩ කරන විදිහ. කොහොම තාත් මිට්ටෝරුනි ඊයේ දවසේදී එයා අම්මන්ඩි කියන්නට උත්සාහ කරපු කාරණය තමයි වර්තමානයේ ආණ්ඩුව මේ වෙන විටත් සෝදාපාලුවට ලක් වෙලා තියෙනවා. ඒ හින්දා නාමල් කුමාරයා මේ වෙනකොට බලයට ගේන්න අවශ්‍ය කරන වැඩවල ඕන් යෙදලා ඉන්නවා ජනතාව ඒකට විශාල හයියක් දෙනවයි කියන. හැබැයි එහෙම කිව්වට ඒ අම්මන්ඩි වටේ එක ඡන්ද දෙන්න පුළුවන් වයස 10ක්වත් හිටියේ නැහැ. ඒ අම්මන්ඩි වටේ හිටියේ ඇටකිරි කෙල්ල කොල්ල ටිකක් විතරයි. මිත්‍රවරුනි මේ අම්මන්ඩි පෙන්නලා දෙන්නට උත්සාහ කරනවා පහුගිය කාලේ ඇතිවෙච්ච ගම් වතුර නිසා මේ ආණ්ඩුව සම්පූර්ණයෙන්ම වංකොලොත් වෙලා නන්නත්තරුණයි කියලා. හැබැයි ඒක ඒ විදියට නෙමෙයි මහ බැංකු වාර්තාවල ඉදිරිපත් කරන සංඛ්‍යාලේඛන වලින් පේන්නේ. මොකද ඊයේ පෙරේදාත් මහ බැංකුවේ අධිපතිවරයා ප්‍රකාශ කරපු හිටියා නැවත වතාවක් අපේ ආර්ථිකය විශාල පිබිදීමක් තියෙනවායි කියන කාරණේ. අනිත් කාරණේ තමයි මිට්ටෝරුනි මෙවැනි ව්‍යසනයකදී කිසියම් එකෙක් සතුටටපත් වෙනවා නම් ගම් වතුර හින්දා 1000ක් විතර මලා කෝටි ගානක දේපල විනාශ වුණා. ඒකෙන් අපට chance එකක් ආවයි කියලා හිතන කාලකන්ණි දේශපාලුව පිරිසක් ඉන්නවනම් උන්ට කවුරු හරි බලය දෙනවා නම් ඒ තරම් මෝඩ හැතිකරයක් වෙන්නේ නැහැ. හේතුව තමයි පළවෙනි කාරණේ තමයි ඒ ස්වභාවික ආපදාවන් කාටවත් නවත්වන්න බෑ. මොකද දැන් ඔබට මතක ඇතිනේ එක කාලයක් සුනාමිය ආවා. සුනාමිය වළක්ව ගන්න තිබුණා ඉතින් තහානි අඩු කරන්න තිබුණා. එදා කාලගුණ දෙපාර්තමේන්තුව මොලේ කල්පනා කරලා වැඩ කරා නා. මොකද ඒ වෝනින් එක හරියට දීලා තිබ්බේ නැහැ. හැබැයි මේ පහුගිය දවස්වල ඇතිවෙච්ච ඒ සුලිකුණාට ඒ විදිහට වහන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක ක්ෂණිකව ඇතිවෙච්ච තත්වයක්. ඒක කාලගුණ දෙපාර්තමේන්තුව පවා දිගින් දිගටම කියන කතාව. අනිත් කාරණේ මේ ව්‍යසනයට හේතුව මේ කාලගුණ විපර්යාස විතරක් නෙමෙයිනේ. කාලයක් තිස්සේ කඳු වල ගිහිල්ලා කඳු කපලා ගස් කපලා ඒවේ ගොඩනැගිලි ගහලා සම්පූර්ණයෙන්ම කඳු අස්ථාවර තත්ත්වයට පත් කළා තමයි මේ විනාශය කරගත්තේ. ඒවට වග කියන්නවනේ ඔක්සිජන්ල වගේ උ. මේ අම්මන්ඩි හරිනම් මිනිහා මැරිලා මිනිහාගේ වලගාවට ගිහිල්ලා තමයි ඔය කතාව කියන්නේ. තිබෙත් තොපිහින්ද තමයි මේ රටට මේක වුණේ කියලා. මතකනේ ඔබට? ඔක්සිජන් එක් අවස්ථාවකදී වනජීවි නිලධාරීනියෙක්ගෙන් අහනවනේ ඔක්සිජන් කන්නද කියලා. අන්න ඒ වගේ පරිසරයත් එක්ක කරපු සෙල්ලමේ ප්‍රතිඵලය තමයි අද දවසේදී අපේ සමාජයේ භුක්ති විඳින්නේ. කොහොම වෙතත් අතිශය දුක්සර තීරණයක් වුණත් අනුර මේ නිශ්චිත මොහොතේ අඩි 5000ට වඩා වැඩි උස් බිම්වල මින් පස්සේ මිනිස්සු පදිංචි කරන්නේ නැහැ කියලා ගත්ත තීන්දුව අතිශය වැදගත්. මේවා ජනප්‍රිය තීන්දුව වෙන්නේ නැහැ. මොකද දැන් හැමෝම කන්දෙන් පල්ලෙහාට වෙලා නන්නත්තර වෙලා ඉන්නකොට කියනවා අනේ අපිව බේර ගන්න කවුරුවත් නැහැනේ කියලා. හැබැයි තව ටික දවසකින් මේ මිනිස්සුම තමයි ගිහිලා කඳු ගැටවල ගෙවල් ටික හදාගන්නේ. මේක සිද්ධ වුණානේ සුනාමියෙන් පස්සේ. චන්ද්‍රිකාගේ මොන ගැටලු තිබුණත් අවසානයේදී සුනාමියෙන් පස්සේ තීරණ ගත්තනේ මුහුදු සීමා මුහුදේ වැරළ ඉඳන් මීටර් 100ක් ඇතුළත ගොඩනැගිලි හදන්න දෙන්නේ නැහැ කියලා. හැබැයි ඒක වෙනස් කරා. වෙනස් කරන්න හේතුව තමයි අපේ රටේ ඉන්න මීහරක් ඒකට විරුද්ධ වුණා. හැබැයි හෙට දවසේදී ආපහු සුනාමියක් ආවොත් ඔය මිනිසුන්ට නැවත වතාවක් රෙද්ද උස්සන් ඇතුළට දුවන්න සිද්ධ වෙනවා. ඒ හින්දා වර්තමාන ආණ්ඩුව ඕනෑම හදිසි තත්ත්වයක් යටතේ
බොහොම පැහැදිලි වැඩසටහනක් අනුව කටයුතු කරනවා කියන කාරණේ තමයි පහුගිය කාලය තුළ අපි දැක්කේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් කොළඹ නගරේ මේ විදිහට ගම්වතුර තත්ත්වයක් ඇති වෙන්න බලපාන ප්‍රධානම හේතුව තමයි අපේ රටේ කාණු පද්ධතිය හරියට නැහැ. අපේ රටේ ඉන්න ඔය නගර සභාවල වැඩ කරන නිලධාරීන් ජරාවට යට වෙලා ගොඩනැගිලි කීයක් අනුමත කරලා තියෙනවද වතුර බහින්න ක්‍රමයක් නැති විදිහට. ඉතින් උන්නේ මේවට වග කියන්න ඕනේ. මෙතෙක් ජීවිප් එකේ නගර සභා තිබෙන්නේ නැහැ, පළාත් සභා තිබෙන්නේ නැහැ, ආණ්ඩුවක් තිබෙන්නේ නැහැ. ඔය සියලුම දේවල් අනුමත කරේ තිබ්බ ආණ්ඩු. නීති වලට පිටින් ගිහලා තමන්ගේ කාට සැලකුවේ තිබ්බ ආණ්ඩු. තමයි පහුගිය කාලේ වෙච්ච විනාශයට වග කිය යුත්තේ. හැබැයි තමන්ගේ වගකීම බාරගන්නේ නැතුව ඔක්සිජන්ගේ ගෑණි වගේ එළදෙන්නු පාවිච්චි කරලා නාමල් රාජපක්ෂලා උත්සාහ කරමින් ඉන්නවා බොරුදියේ බානුබාන. මිත්‍රෝනි අනිත් එක තමයි ඔක්සිජන්ගේ ගෑණි නැත්නම් ඒ අම්මන්ඩි නීතිඥවරියක් වුණාට පහුගිය කාලේ උසාවියේ අච්චු කරා. අච්චු කරේ නොතාර සහතිකයක් නැතුව ඔප්පු ලියලා මාට්ටු වෙලා. ඒ කියන්නේ ඒ අම්මන්ඩි උපන් ගෙදර හෙරක්. ඒ විතරක් නෙමෙයි රජේ නිල නිවසේ හිටිය මිනිහා මලාට පස්සේ රජේ ඕනෑම නිලධාරියෙක් කියන්නේ මරුණට පස්සේ රජේ හිටපු නිල නිවස බාර දීලා යන්න ඕනේ. හැබැයි ඔක්සිජන්ගේ අම්මෝ ඒක කරේ නැහැ. ඔක්සිජන්ගේ අම්මෝ ඒක දිගින් දිගටම ඒ ගෙදර අල්ලගෙන හිටියා. ඒ යන්න නැතිකමට නෙමෙයිනේ. මොකද මුන් ඔය පුත්තලම් පැත්තේ හිටපු අහිංසක මිනිසුන්ගේ කොච්චර දේවල් ප්‍රමාණයක් කූරම් කාලා තියෙනවද? මේ පුත්තලම් පැත්තට බෙදන්න තිබුණු මුදල් කොච්චර ගසා කාලා තියෙනවද? හැබැයි මුන් කැමති නෑ රජයේ ගෙදරක රින්ගන් ඉන්න එක තමයි මුන්ට වාසි. ඒ හින්දා තමයි ඒ වගේ පාදඩ වැඩ කරපු අම්මන්ඩිලා තමයි අද දවසේදී එළියට බහැලා ඇවිල්ලා අපට කියන්නේ ආණ්ඩුව සේදිලා ගිහින් ඉවරයි. දැන් නාමල් කුමාරයා බලයට ගේන්න අවස්ථාව වෙවිත් තියෙනමයි කිය. අනිත් කාරණේ තමයි මිත්‍රෝනි අපි කිසිම දවසක පුද්ගලයෝ විශ්වාස කළ යුතු නෑ. පුද්ගලයෝ දවසින් දවස වෙනස් වෙනවා. අපි විශ්වාස කළ යුත්තේ වැඩපිළිවෙලවල්. බොහොම පැහැදිලිව සමාජයේ ගොඩ දාන්න පුළුවන් වැඩපිළිවෙලක් විතරයි මිනිස්සු ඉස්සරහට යන්න ඕනේ. එහෙම නැතුව නාමල් පස්සේ ගියත්, එහෙම නැත්නම් අපි පුතානෝ පස්සේ ගියත්, එහෙම නැත්නම් රනිල් ලොක්ක පස්සේ ගියත් සිද්ධ වෙන්නේ විනාශයක්. මොකද අපි පුද්ගලයෝ පස්සේ නෙමෙයි ආයිත්තේ, අපි ආයිත්තේ ප්‍රතිපත්තිමය කරුණු පස්සේ. ඔක්සිජන්ගේ බඩ අර නයිටියත් ඇඳගෙන පන්සලට ගිහිල්ලා පිස්සු ගැනිනකොට පේන කාරණේ තමයි මුන් මේ පුළුල් සංකල්පය අවබෝධ කරගෙන නැතුව හුදෙක් නාමල් කියන එකාගේ පස්සේ යනමයි කියන කාරණේ. මේකෙන් වෙන්නේ මහා විනාශයක්. පහුගිය අවුරුදු 70ම අපට කෙලවුනේ එක එකාගේ පස්සේ ගියේ හින්දා. කාලෙක නුරුදි බණ්ඩාරනායකලගේ පස්සේ ගියා. ඊට පස්සේ ජේ.ආර්. ලොක්කගේ පස්සේ ගියා. ප්‍රේමදාසගේ පස්සේ ගියා. චන්දිකාගේ පස්සේ ගියා. මරාගේ පස්සේ ගියා. මරාගේ පවුලේ හිටපු අනිත් හැතිකරේගේ පස්සෙත් ගියා. හැබැයි රටට වෙච්ච සුගතියක් නැහැ. හේතුව තමයි මිනිස්සු ගියේ ප්‍රතිපත්ති මේ කරුණු මත පදනම් වෙලා නෙමෙයි. නැත්තම් ප්‍රතිපත්ති බලයට ගේන්න නෙමෙයි. එක එකා බලයට ගේන්න. එක එකා බලයට ගෙනාවට පස්සේ කීප දෙනෙක්ගේ බඩ ගෝස්තරය හැදෙන්න පුළුවන්. දැන් අලුතෙන් මේ පහුගිය කාලේ මේ වර්තමාන ආණ්ඩුවටත් උදව් කර හිටපු සමහර උන් සෙට් එකක් දැන් YouTube අටවගෙන ලොකු ගේමක් ගහන මිනිස්සුන්ගේ මොලේ සුද්ධ කරන වැඩේ හොඳටම කරනවා. මිත්‍රෝනි අද වෙනකොට YouTube එකේ ඇල්ගොරිතම් එක හදලා තියෙන්නේ කාට හරි සල්ලි දීලා ප්‍රොමෝට් කරන්න පුළුවන් විදියට. අන්නේ වාසිය නාමල් සහ නාමල්ට කඩ යන බහුතරයක් දෙන අද ගන්නවා. ඒකෙන් බැලුවෙන්මට මිනිසුන්ට පේනවා අම්මට උඩු මේ channel එකක් මාර්ගයට නෑ. ඒක යථාර්ථ කියන්නේ ඒක නෙමෙයි. ඒ කියන්නේ මේවා ස්වභාවික විදියට නෙමෙයි හැදලා මේ channel ඉස්සරහට අවිලා තියෙන්නේ. මුන් පුළුවන් තරම් සල්ලි වේදම් කරලා ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරලා තමන්ගේ වීඩියෝ ප්‍රොමෝට් කරනවා. එහෙම කරන ගමන් මිනිසුන්ගේ මොළ සෝදනවා. ඒ හින්දා අද වෙනකොට සමහර channel වලින් මිනිස්සුන්ගේ මොළ සෝදනක සම්බන්ධයෙන් මේ රටේ මිනිස්සු දෙවතාවක් හිතන්නට සිද්ධ වෙනවා. මොකද ඔය channel කරන සමහර උන්ගේ ගෙදර ඉන්න පොඩි එකාගේ බර්ත්ඩේ එකට නාමල් කුමාරයාත් වඩිනවා පුතාණොත් වඩිනවා. ඒකෙන් පේන කාරණය තමයි මුන්ට වෙනම එජෙන්ඩ් එකක් තියෙනවා. මුන්ට ඕන වෙලා නැහැ හඬක් නැති මිනිස්සු වෙනුවෙන් හඬක් වෙන්න. මුන්ට ඕන වෙලා තියෙන්නේ තමන්ගේ බඩගෝස්තරේ වෙනුවෙන් කරන්න පුළුවන් හැම පාදර වැඩක්ම කරන්න. ඒ හින්දා මිත්‍රෝනි ඔක්සිජන්ගේ ගෑණි හෝ වේවා, ඔක්සිජන්ගේ ගෑනට කඩ යන උන් හෝ වේවා, උන්ට මයික් කලන මාධ්‍ය මාලිලා හෝ වේවා,
තේරුම් ගත යුතු වැදගත්ම කාරණේ තමයි මේ නිශ්චිත මොහොතේ ස්වභාවික ආපදාවක් තත්ත්වයක් යටතේ වුණත් තාමත් වර්තමාන ආණ්ඩුවේ ඉන්න ජනාධිපතිවරයා බොහොම පැහැදිලිව ප්‍රතිපත්තිගරුක වැඩසටහනකට යනවා. අන්න ඒක තමයි අපි කල යුත්තේ. අපි පුද්ගලයෝ පස්සේ නෙමෙයි යා යුත්තේ. අපි පුද්ගලයන්ට නෙමෙයි කඩේ යා යුත්තේ. අපි යා යුත්තේ ප්‍රතිපත්ති මේ පස්සේ. අපි කඩේ යන්න ඕනේ රට වෙනුවෙන්. අපි වෙනුවෙන් නෙමෙයි. ඒ නිසා මෙතොනි අර්ධනතු ජයග්‍රහණය නොමැති බව ඔබට සිහිපත් කරමින් මා ඔබෙන් සමුගන්න. ඔබ සමට ජය.